ඔන්න අපි තවත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ හමු වෙන්න ආවා. ඉතින් මිහිලත් එක්ක තමයි අපි අද වැඩසටහන කරන්නේ නේද? ඉතින් මිහිල හරි ආසයි අපි අහුවොත් මිහිලකින් අහන්නම් මම ප්‍රශ්නයක්. ඔයා ලොකු වුණාම කවුරු වෙන්නද කැමති? මෝටර් ඉංජිනේර කෙනෙක් වෙන්න. ඉංජිනේර කෙනෙක්. මෝටර් ඉංජිනේර. යා. මෝටර් ඉංජිනේර කෙනෙක්. ගොඩක් අය අහුවම විවිධ ශේෂ්ත්‍ර Tamanට පුංචි කාලේ ඉඳලම Taman සමහර අය තීරණය කරන් ඉන්නවා. Tamanට ඒවා ලොකු වුණාම ලබා ගන්න පුළුවන් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. හැබැයි මේ දිනවල කතා කරනවා අපි දන්නවා කොරෝනා සම්බන්ධයෙන් ගොඩක් වෙලාවට පරීක්ෂණාත්මක දේවල් කරනවා අපේ වෛරස් එකට වෛරස් එකක් හොයාගන්න පුළුවන්ද කියලා නේද? ඉතින් කාට හරි පුළුවන් නම් පරීක්ෂණ කරලා ඒවට වෛරස් එකක් හොයාගන්න පුංචි කාලේ ඉඳලා මේ වෙනුවෙන් මහන්සි වෙන්න මම හිතනවා ඉතා වැදගත් ශේෂ්ත්‍රයක් අපිට අමතක වෙලා යනවා කියලා තමයි පරීක්ෂණාත්මකව මේ වෛරස් වලට පරීක්ෂණාගාරවල ඉඳන් පරීක්ෂණ කරන පරීක්ෂකයන් අපිට ඉතා වැදගත් වෙනවා අනාගතේ. මෙවැනි උදුරු වලින් අපේ රට බේර ගැනීම සහ පරීක්ෂණ කිරීම. ඉතින් ඒක නිසාම ඒක හරහා විද්‍යාව කියන එක ඉතා දියුණු කලාව විද්‍යාව මේ දෙකම එකට අරගෙන ගියොත් හොඳ නිර්මාණ ශිල්පියෙක් එහෙම නැත්නම් හොඳ අනාගතයක් තියෙන කෙනෙක් අපිට බිහි කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසාම අපි හිතුවා අද අඳින්න මම අපගොල්ලෝ හැමෝම දන්නවා අන්වීක්ෂයක් අඳින්න. මොකද අන්වීක්ෂය ඉතා වැදගත් නේද? පුංචි දෙයක් අපිට නොපෙනෙන දේවල් අපිට දකින්න පුළුවන් හැකියාවක් මෙහාට තියෙනවා. ඉතින් ඒ නිසාම අපි මේකක් අඳින්න මොකද මේවට පුංචි කාලේ ඉඳන් ආස වුණොත් අනිවාර්යයෙන්ම ලොකු වුණාම මේ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් අනිවාර්යෙන් පුළුවන්. උන් අපි ගමුද පැටින්න මේක අපි අඳින්න ගමු ටක් ගාලා වැඩි වෙලා කතා කරන්නේ නැතුව ඉස්සෙල්ලාම අපි එහෙනම් අඳින්න ඒකේ කොහොමද අඳින්නේ කිව්වොත් පල්ලෙහා මේ අන්වික්ෂයේ යට කොටස අපිට ඇඳ ගන්න පුළුවන්. අපි මේ මිරක් ගහගමුකෝ හරියටම. මම මිරක් ගහගන්න. හරි මිරක් ගත්තා. ඊට පස්සේ මෙතන ඉඳලා ආයි මේක ගන්න කමිරක් විතර ගහගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි මෙතනින් මෙහෙම කරලා තව පොඩි ඉඩක් කොහොම ගහගන්න. හරිද? ඊට පස්සේ මෙතන ඉඳලා පොඩි හැඩයක් මෙහෙට ඇඳ ගන්න. බලන්න. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම හැඩයකින් ඇඳ ගන්න. right? බලන්න සම්බන්ධ කරලා. හරි. එතනට මෙතනට පොඩි රවුමක් අපිට එකතු කරගන්න පුළුවන්. ඒතර මේ හරිනුත් අපිට පුළුවන් තව මේකට මේම හැඩයක් එකතු කරගන්න. එතනට තමයි අර බැක්ටීරියා අන්න හරි. එහෙම දාන්න. තවනේ ඒක උඩ එකට තියෙන මෙතන එක උඩට එකට මේකට දැන් ඉන්ක් දාන්න. ඔව් එහාට දාගන්න. හරිද? ඊට පස්සේ මෙහෙම හැඩයකුත් අපිට ඇඳ ගන්න පුළුවන්. ස්ටෑන්ඩ් එක හදන එක. හරිද? මෙහෙම ඇඳ ගන්න පුළුවන්. right? එළ මේකට හැඩයක් කියලා නැවතත් අපිට පුළුවන් මේ හැඩය මෙහෙට එකතු කරගන්න. නේද? ඒකෙන් පල්ලෙහාට ගෙනියන්නත් පුළුවන්. ඊට පස්සේ මෙහෙම තව එකතු කරගමු මෙන්න මෙහෙම හැඩයක්. කුඩින් එකතු කරගත්තා. මේ තමයි වාකින විදිහට තියාගන්න එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ හරියෙන් හයි කරගන්න මෙහෙම එකක්. බලන්න. ගොඩක් ඈතට ගෙනියන්න එපා. අපිට මේ තව කොටසක් තියෙනවා. ඒතර ඒකත් මෙහෙම හදාගන්න පුළුවන්. ඔව් ඊට පස්සේ මේක අපි මේක එකතු කරගන්න. ඊට පස්සේ උන් අපිට පුළුවන් මේ හැඩේ මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ට එකතු කරගන්න. හරි. හරිනේ. ඔන්න අපි දැන් ඒකේ වැදගත් කොටස තමයි අඳින්නේ අන්වික්ෂය හයි කරගන්න කොටස අපි ඇඳගමු. right? උඩින් කොහොමද දෙයක් આવුමක ආයෙත් මේක රවුම් හැඩයකට අපිට මේක දෙගන්න පුළුවන්. ආයේ පල්ලෙහායින් මේකට ඇවිල්ලා තියෙන නිසා අපිට මේක ගන්න පුළුවන්. right? ඒ තමයි ඊට පස්සේ අන්වීක්ෂයේ තියෙන කොටස් නේද? ඒක කරකවක බලන්න පුළුවන්. මේ කොටස් ටික අපිට වෙන්නේ අඳින්න පුළුවන්. අපිට අඳුර කරගන්නත් පුළුවන් මේකම.
මේකත් අපිට ඕනේ. මේක කළු කරගමුද? මෙතන මේ කොටසත් අපිට කළු කරගන්න. කලර් එකක් කරන් තමන් කැමති පාට ඉතින් ඉස්තර ගන්න පුළුවන් නේද? විවිධ පාටවල් තියෙන හරියට මේක නෙවෙයි නේද? ඔව් ඉතින් ඕන පාටක් එකතු කර ගන්න අපි මේ පාට ගන්න. ඔව් කැමති පාටක් ගන්න. හරි එහෙමනම් ඔන්න අපි පාට කරා නේද? වෙන්නවද පාට කරපු එක? මෙන්න මේ වගේ. ඉතින් Tamanට කැමති විදිහට මේ වගේ විවිධ හැඩතල වලට තියෙන අපිට සරල හැඩයකින් කිව්වේ. හේතුව Tamanට මේ වගේ දෙයක් කරලා පරීක්ෂණයක් කරලා බලාපොරොත්තු වෙනවා අපේ ළමයි කවදා හරි දවසක මේ වගේ වෛරස් එකකට හොයාගනි බෙහෙතක් කියන. ඉතින් මේ වගේ පරීක්ෂණාත්මක දේවල් කරන්න ඕගලන්ට හැකියාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම මතක් කරන්නම් අපේ YouTube channel එකේ DPKIDS ඕගලන්ට පුළුවන් කමෙන්ට්ස් කරන්න අපිත් එක්ක එකතු වෙලා ෂෙයා කරන්නත් පුළුවන් නේද? සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔව් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒක මතක් කරන්නම් ලයික් කරලා ෂෙයා කරන්න අනිවාර්යෙන්ම. එතකොට අපිට විවිධ අයට මේ අපේ වැඩසටහන හැමෝටම එකතු වෙනවා. මේ වැඩසටහන හොඳ වැඩසටහන නිසා අපි YouTube වල පෙන්නනේම ගොඩක් ඒවට අමතරව DPKIDS කියන YouTube වලට හොඳ ළමයි වෙනුවෙන්ම තියෙන වැඩසටහන නිසා අනිවාර්යෙන්ම ඒවා ෂෙයා කරන්න. එහෙමනම් ඔන්න අදත් අපි සමුගන්නම් මේ වීඩියෝ එකක් අරගෙන මේ වීඩියෝ එකත් එක්ක තව අලුත් එකකින් එන්න සියලු දෙනාටම ජය වේවා. බයි.